ඔයාලා සියලු දෙනාම පිළිගන්නවා රිච් මයින්ඩ් LK වෙතින් ගෙන අලුත් වීඩියෝ එකකට. එහෙනම් අපි බලමු අපි අද කතා කරන්නේ මොකක් පිළිබඳවද කියලා. අපි අද කතා කරන්නේ ටයිපින් ජොබ් කරලා සල්ලි ගන්න පුළුවන් වෙබ්සයිට් එක පිළිබඳව අපි කතා කරමු. අපි කතා කරමු මේ 2 captcha කියන සයිට් එක ගැන. 2 captcha කියන්නේ ඔයගොල්ලන් ඉතින් බලාගෙන ටයිප් කරා. කියන්නේ ඔයගොල්ලන් ඉතින් බලාගෙන ටයිප් කළා සල්ලි ගන්න තමයි මේකේ තියෙන්නේ. තියෙන්නේ මේකේ තියෙන captcha බලාගෙන ටයිප් කරන තමයි මේකේ තියෙන්නේ. අන්නේ සයිට් එක ගැන තමයි අපි අද කතා කරන්නේ. අපි බලමු සයිට් එක මොකක්ද කියලා. 2 captcha. ඔයගොල්ලන්ට Google එකේ 2 captcha කියලා සර්ච් කරලා මේ සයිට් එකට එන්නත් පුළුවන්. නැත්නම් මම description එකේ පහළ දාලා තියෙනවා link එක. ඒ link එකෙන් register වෙන්න පුළුවන්. අපි බලමු සයිට් එකට එන්න ඉස්සෙල්ලා මේගොල්ලන්ගේ සපෝටර්ස් ලා කවුද කියලා client base එක. client base එකේ ඉන්නවා PHP ලා ඉන්නවා Java ඉන්නවා. මේ වගේ ගොඩක් හොඳ companies මේගොල්ලෝගේ තියෙනවා. ඒ කියන්නේ මේක හොඳ සයිට් එකක් කියලා අපිට තේරුම් ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු අපි මේ සයිට් එකට රෙජිස්ටර් වෙන්න කොහොමද. අපි මුලින්ම යනවා මේ sign up කියන එකට. මෙතන අපිට කියනවා ඩොලර්ස් එකක් කියන්නේ මේගොල්ලන් captchas 1000ක් type කරොත් කියලා. ඒ කියන්නේ මේක just drawing service එකේ. හරිද? captcha 1000ක් type කරොත් ඩොලර්ස් එකක් ගෙවනවා මේගොල්ලෝ payout එක. මේගොල්ලෝ payout කරන විදිහ කියලා තියෙනවා. අපි ඒක කතා කරමු. ඉතින් sign up කරලා අපි මුලින්ම යනවා sign up කියන තැනට. sign up කියන තැනට ගියාට පස්සේ ඕගොල්ලන් මෙතන තියෙන්නේ ඕගොල්ලන්ගේ email එකක් ගන්න. email එකක් ගහලා password එක දීලා ආයේ password එකම නැවත පාරක් දෙන්න. මේක strong password එකක් කියලා දෙන්න. ඊට පස්සේ මෙතන මේ ටික් එකක් තියෙනවා. මේ ටික් එක දාලා continue කියන එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ අරන් යනවා මෙන්න page එකට. මම log කරලා බලන්න. ඊට පස්සේ අපි මෙහෙම දානකට එනවා. මෙහෙම දානකට ඇවිල්ලා පස්සේ මෙන්න අපේ referral link එක තියෙනවා මෙතන. අපිට ඒක share කරන්නත් පුළුවන් වුණා. ඊට පස්සේ අපි කතා කරමු මේ සයිට් එකේ වැඩ කරන ආකාරය පිළිබඳව. මේ සයිට් එකේ ඕගොල්ලන්ට මෙතන ඕගොල්ලන්ගේ balance එක පෙන්නනවා. මෙතන ඕගොල්ලන්ගේ පෙන්නනවා. ඉතින් අපිට මේක මුලින්ම මෙතන start work කියලා අපි අන්න එක ක්ලික් කරන්න ඕනේ. ඒක ක්ලික් කරාම මෙතන අපිට තමයි start කියලා. මෙන්න මේ start කියන තැනින් තමයි අපිට මේ captcha ටික type කරන්න තියෙන්නේ. ඒ කියන්නේ අපිට මේක ඉස්සරහ මුලින්ම training එකක් දෙනවා මේගොල්ලෝ. අන්නේ training එක තමයි training එක කරලා තමයි අපිට job එක මේගොල්ලෝ දෙන්නේ. මේ start ක්ලික් කරාම අපේ training එක open වෙනවා. අන්න එහෙම අපිට දැන් තියෙන්නේ මේ code type කරන්න. අපි දැන් type කරමු EXPIRYOCCUR send කියන එක දෙනවා. මේ වගේ ඔයගොල්ලෝ මේ code එක type කරන්න ඕනේ. ඒ කියන්නේ මේ training code ටික training captcha ටික මේ වගේ ඒවා space තියන්න ඕනේ නැහැ. මේකම image එකනේ. ඒකෙන්ද space තියන්න නැතුව F7F මේක type කරන්න. මේ time එක යන්නේ ඉස්සෙල්ලා type කරන්න. මේ වගේ පානක ඔයාලා මෙතන දෙන්නේ. එතන මේ underline කරලා දෙන්න විතරක්. මේ පේනව නේද? ඒ ටික විතරයි අපි type කරන්නේ. simple capital බලලා හරියට type කරන්න. PX X underline කරලා දෙන්න විතරයි. ALP5 ඔන්න විදිය තමයි EPPERS and මේ වගේ ඒවා ස්පේස් එක මේ තියෙනවා ස්පේස් තියලා නේ මේ වගේ ඒවා මුකුත් නෑ මෙතන අපි ටයිප් කරන විතර අපිට පේන්නේ නෑනේ captcha එක. අන්න ඒවට අපි cannot flow කියන එක දෙනවා. හරිද? ඔන්න අපි training එක successful. ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ job එකට ගිහිල්ලා වැඩ කරන්න. මේ සමහරලා training වලට captcha 45ක් වෙනවා. දැන් මේකේ සාමාන්‍යයෙන් captcha 9 තිබ්බේ. මුත් තෝරගන්න එක අනුව. මේ captcha 9 මේ captcha 9 ඉක්වල කරාම ඔයගොල්ලන් training එක පාස් ලැබි. නැල්ල දින you have successfully complete training. අපිට තියෙන start එකෙන් ගිහිල්ලා එන්න මේක type කරලා වැඩ කරන්න. මේ time එකක් දෙනවා. මේ time එකට මේකට ඔයගොල්ලෝ type කරන්න ඕනේ. හරි. ඔන්න ඒ විදිහට තමයි මේක වැඩ කරන්න තියෙන්නේ. මේක බලාගෙන type කරන්න තියෙන්නේ. පුරියන්නේ නැහැ. ඔය විදිහට type කරන්න තියෙන්නේ.
මම මේක ටයිප් කරලා ඊළඟට යන්නම්. මේ කොළ පාට තීරුවක් කියන්නේ අන්නේ තීරුව යන්න ඉස්සෙල්ලා අපි මේක ටයිප් කරන්න ඕනේ. හරිද? හරි මම මේක ඔයාලට සයිට් එකට ගන්නවා. අනේ ඒක වැඩ ගන්න තියෙන්නේ. දැන් පේපර් ප්‍රූෆ් පෙන්වන්න බෑ. ඒකනේ අර ඔයගලන්ට අමාරු මේ කැප්චර් ටික ගන්න පෙන්නේ මේ විදිහට ටයිප් කරන මේ කැප්චර් ටික. ඒක වැඩි ටයිම් එක තියාගන්න බැරි ටයිම් එකට යන හින්දා ටයිම් එක අනුව ටයිප් කරන්න ඕනේ අපි. ඊට පස්සෙත් එහෙම ඔයගලන්ගේ ආයේ අපිට මේ ස්ටාර්ට් වර්ක් කියලා වැඩ කරන්න පුළුවන්. ඊට පස්සේ වැඩ කරන ඉන්කම් එක අපිට වැටෙනවා. එන්න මේ දින් දැන් නෝමල් කැප්චර් වලින් කරන් සේව් ලෝඩ්. මේ කැප්චර් 1000ක් ටයිප් කරාම අපිට ඩොලර්ස් එකක මුදලක් මේගොල්ලෝ දෙනවා. ඒ විදිහට තමයි මේක වැඩ කටයුතු ටික කරන්න තියෙන්නේ. ඉතින් බලමු මේකේ පේමන්ට් ගන්න කොහොමද කියලා. අපි යනවා පේ අවුට් වලට. පේ අවුට් වලට ගියාම ඕගොල්ලන්ට මෙතන පේ අවුට් ගන්න පුළුවන් මේ චේන්ජ් වලට කියලා අපි යනවා. ඕගොල්ලන්ට මෙතන වෙබ් මනි ගන්න පුළුවන්, පේබැක් මනි ගන්න පුළුවන්, බිට්කොයින් ගන්න පුළුවන්, ඩිකෑෂ්, පේය, එයාටර්ම්, බිට්කොයින් කෑෂ්. ඒක ලංකාවට සපෝට් නැහැ නේ. අපි ලංකාවට සපෝට් කරලා බිට්කොයින් ගන්න පුළුවන්. ඒක බිට්කොයින් පේමන්ට් එකක් ගන්න පුළුවන් ඩොලර්ස් 10යි. ඒකින් අපි බිට්කොයින් ගන්න නැතුව බිට්කොයින් ගන්න පුළුවන් වුණා. මේ බිට්කොයින් කෑෂ් ගන්න පුළුවන් 0.25 නේ. ඩොලර්ස් 0.25 වල බිට්කොයින් කෑෂ් ගන්න පුළුවන්. ෆීස් කැපෙන්නේ නැහැ. ඒකින් ඔයගොල්ලන්ට බිට්කොයින් කෑෂ් පේබැක් මනි එකට පර්සෙට් පේ එකට විත්ඩ්‍රෝ කරන් ඒකෙන් ඔයගොල්ලන්ට බිට්කොයින් විදියට ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. පර්සෙට් පේ account එකක් කරන වීඩියෝ එකක් මම ගේන්නම්. මම බිට්කොයින් ගන්නවා නම් Coinbase account එකක් හරි Bitcoin wallet එකක් හරි දිනවනම් ඒකට ගන්නත් පුළුවන්. ඒකයි මේකේ payout ගන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ site එක පිළිබඳව තේරෙන්නේ නැති කියලා. ඒතරම් මුලින්ම තියෙන site එක register වුණා. ඊට පස්සේ අපිට ඒගොල්ලෝ දෙන exam එක තියෙනවා. captcha fill කරන exam එක. ඒක pass වුණාට පස්සේ දැන් දැක්කනේ. අපි exam එක pass වුණා. ඊට පස්සේ තමයි ඒගොල්ලෝ අපිට job එක දෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ දෙන විදිහට මේ captcha ටික type කරන යන්න. අන්න ඔච්චර මේක වැඩ තියෙන්නේ. මොකද මේ බලාගෙන ටයිප් කරන්න තියෙන්නේ. ලොකු දෙයක් නෑ. ඔයගොල්ලන් කැප්චර් එක බලාගෙන ටයිප් කරන්න තියෙන්නේ. කැප්චර් 1000ක් ටයිප් කරොත් ඩොලර්ස් එකක් ඕනම ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මේකේ හරියට වැඩ කරොත් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් මාසෙකට රියල් 20000ක් 25000කට වැඩි ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්. අමුතර වැඩ කරලා. ජොබ් එකක් කරන කෙනා වුණත් දවසට පැය දෙකක් තුනක් මේක කළා වෙනම අමුතර එක්ස්ට්‍රා ඉන්කම් එකක් හොයාගන්න පුළුවන්. ඔන්නම් අපේ සයිට් එක ගැන බලන්න පුළුවන් රිවිව් එකක් එහෙම. ඔය Google එකේ ගහලා බලුවම සයිට් එක ගැන රිවිව් එකක් එහෙම පෙන්නනවා ඔන්නම්. සයිට් එක ගැන මේ ගොඩක් හොඳ සයිට් එකක් මේක. මේක අවුරුදු ගාණක් තිස්සේ මුදල් ගෙවන සයිට් එකක්. ඒකෙන් බලන්න තු වැඩ කරන්න. ලෙජිට් සයිට් එකක්. මේ සයිට් එකේ මුදල් ගෙවනවා. නුඹුලා. ඒ විදිහ තමයි මේ කියන්න තියෙන්නේ. ඔයගොල්ලෝ මේක sign up කරා. ටික අර විදිහට අපිට pay out ගන්නත් පුළුවන්. මම exam එක කියලා දුන්නා. site එක වැඩ කරන්නට කියලා දුන්නා. pay out ගන්නට කියලා දුන්නා. මම හිතනවා ඔයගොල්ලන්ට මේක පිළිබඳව හොඳ දැනුමක් ආවා කියලා. එහෙනම් අපි අදට සමුගන්න බැලුවේ මේ වීඩියෝ එකකින්. එහෙනම් ඔයගොල්ලෝ නම් අපි ආයි වීඩියෝ එකක් දැම්මේ සයින් මේ වීඩියෝ එක බලා ගන්න ඕගොල්ලෝ අපේ subscribe button එක click කරලා bell icon එක click කරලා තියන්න. ඒක වීඩියෝ දැම්මේ සයින් ඔයගොල්ලෝ අපේ වීඩියෝ බලන්න පුළුවන්. තවද අපේ Facebook follow account එක ගිහිල්ලා ඒකෙන් වටිනා දැනුම ලබාගෙන ඔයගොල්ලන්ගේ online field එක පිළිබඳ දැනුම වැඩි වර්ධනය කරගෙන වැඩ කරන්න කියලා කියනවා. අපේ WhatsApp group එකේ තියෙනවා. ඔයගොල්ලන්ට ඒකට join වෙලා ඔයගොල්ලන්ට තියෙන ඕනි ප්‍රශ්නයක් අහන්න පුළුවන්. මේ 2 captcha වගේ තව site තියෙනවා ඉස්සරහට. mega typers වගේ තව site තියෙනවා. මේ වගේ site මම ඉස්සරහට ගේන්නම් තව. 2 captcha වලට යන පටන් ගන්න. හොඳ legit site. උනට වැඩ කරන්න පුළුවන්. හොඳ extra income එකක් ගන්න පුළුවන් මේවයි. එහෙනම් මම ඉස්සරහට තව site කියන බලාපොරොත්තු වෙනවා. දැන් ඉස්සරහට තව 2 captcha වගේම තව site දෙක තුනක් තියෙනවා. ඒකත් මම ඉස්සරහට ගේන්නම්.
එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයගොල්ලෝ ඔක්කොම සුබ දවසක්. කුට්ලා.